ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද හිතුවා ඔයාලට අලුත් දෙයක් කියලා දෙන්න. මොකක්ද අපේ පරණ මෙට් එකට අලුත් පෙනුමක් ගන්න කොහොමද කියලා දෙන්න මම අද හිතුවා. ඒ කියන්නේ දැන් අපේ ගෙදර තියෙන මෙට් ගත්තහම ටිකක් කල් පාවිච්චි කරනකොට ඔක ජරා වෙනවා, දුවිලි වහනවා. පොඩි බබාලා ඉන්න ගෙදරවල වල නම් මේක චූ දැම්මම ඇත්තටම ජරා වෙලා යනවා. ඒක නිසා මේකට අලුතෙන් කවරයක් දාගන්නේ කොහොමද කියලා අපි කියලා බලමු. අනිත් එක තමයි මේවා කඩෙන් ගන්න ගියාම ලොකු මුදලක් වෙනවා. ඉතින් අපේ අතින්ම අපිට කරගන්න පුළුවන් දෙයක් නිසා මම හිතුවා මේක පහසුම විදිහකට කියලා දෙන්න කියලා ඔයගොල්ලන්ට. ඉතින් බලමු අපි ඒක කොහොමද කරන්නේ කියලා. බලන්න මම මේකට මෙත්තේ කවරයක මහ ගන්න මම 90 පළල තමයි යොදාගත්තේ. මම මෙතනින් 90 පළල රෙදි මීටර් 3ක් අරන් තියෙනවා. ඒත් එක්කම මේක දැන් අපිට මෙට්ටේට පොඩි ෂිපර් එකක් දාන්න සාමාන්‍යයෙන් අපි හරහට හරි දිගට හරි මේ වගේ දිග ෂිපර් එකක් තමයි දාන්න ඕනේ. ඒ වගේම ඕනේ මේ වගේ ෂිපර් හෙඩ් එකක්. මේවා ගන්න තියෙනවා. සාමාන්‍යයෙන් මේක වෙන්නේ යාර ගණන් වලට දෙන යාරයක් රුපියල් 30ක් වෙනවා. මේ හෙඩ් එකක් වෙනවා රුපියල් 5ක්. ඉතින් ඔයාලා බලන්න අද මේක හිතන්න මේ මෙට්‍රස් එකක් කියලා. ඉතින් මගේ මෙට්‍රස් එක අපි දිග බලනකොට මෙහෙම බලන්නේ. මෙට්‍රස් එක මෙහෙම යටින් දාලා මෙහෙම තියලා මෙහෙම අරගෙන මෙට්‍රස් එකේ දිග තියෙනවා අඟල් 33ක්. ඊට පස්සේ පළල බලනවා අපි මේ පැත්තට. මෙහෙම අරගෙන පළල තියෙනවා මේකේ 22මාරක් බලන්න 22මාරක්. එතකොට මේ වටේට 33යි පළල 22මාරයි. ඊට පස්සේ බලමු මේකේ රෙදි කොටස් දෙක කපා ගන්න කොහොමද මිනි හදාගන්නේ කියලා. මේක සාමාන්‍යයෙන් මම දැන් මගේ මේ ආදර්ශයට ගත්තේ මම පෙට්ටියක්. ඒකේ දිග සහ පළල තමයි මේ දාලා තියෙන්නේ. දැන් ඔයාලගේ මෙට්‍රස් එකේ දිග තමයි මෙතනට දාන්න ඕනේ. ඊට පස්සේ අඟල් 3ක් එකතු කරලා ඊට පස්සේ ඒන උත්තරේ දෙකට බෙදලා දාගන්න. ඒක තමයි අපේ සම්පූර්ණ මේකට දිග වෙන්නේ. ඊට පස්සේ පළල ගත්තාම පළලත් ඒ වගේ පළල 12මාරක් මගේ එකේ තිබුණා. අරගෙන මෙට්ටේ පළල අරගෙන අඟල් 3ක් එකතු කරලා ඒක දෙකට බෙදන්න. බෙදලා එන උත්තරේ තමයි අපි මේ පළලට ගන්නෙ. ඉතින් මේ වගේ රෙදි කොටස් අපිට දෙකක් වුණා වෙනවා. රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. රෙදි කොටස් මෙතන මේ වගේ පළල සහ දිගට රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. බලමු අපි මේ ෂිපර් එකට හෙඩ් එක දාගන්නේ කොහොමද කියලා. ඔයගලන්ට හෙඩ් එකක් උනත් දාගන්න පුළුවන්. මෙතන මේ ෂිපර් එකේ තියෙන උඩට මේ පැත්ත මේ විදිහට තියෙන්නේ. උඩට තියෙනවා මේ ෂිපර් එකේ ඉසිච්ච කොටසක්. අපි ඒක එක පැත්තක් ඔයාලා පොඩ්ඩක් විතර මෙහෙම කපා ගන්න. ඉතින් මේ ෂිපර් හෙඩ් එක දාන ගොඩක් ක්‍රම තියෙනවා. මේක මට හිතෙනවා ඔයාලට කරගන්න ලේසි වෙයි කියලා. මේක ඊට පස්සේ ඔයාලට පේන මේ පැත්ත නෙමෙයි මෙන්න මෙතන. මේ රවුම් වෙලා වගේ තියෙන පැත්තෙන් මේක මෙහෙම මේ පැත්ත මෙහෙම දාගන්න. ඊට පස්සේ මේ කෑල්ල කරලා ඊට පස්සේ මම අදින්න තියෙන්නේ. මේ විදිහට තමයි අපි ෂිපර් එකේ මේක දාගෙන තියෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ ගානට කපා ගන්න පුළුවන්. මේක මගේ මෙට්‍රස් එකේ ගානට මම දිග පල්ල අරගෙන කපලා තියෙන්නේ. දැන් බලමු මේකට මුලින්ම අපි ෂිපර් එක අල්ලගන්නේ කොහොමද කියලා. මම මේකේ පළල පැත්තට තමයි ෂිපර් එක අල්ලන්නේ. දැන් මෙන්න මේක මෙහෙම තියලා බලන්න මෙහෙම තියලා මේ පැත්තට බැලුවොත් මේ පැත්ත හැරෙව්වොත් අපේ මේ උඩ තියෙන කෑල්ල පේන්නේ නැහැ. මෙහෙම තියලා ඔයාලට අමාරු නම් අල්ප නිති ගහලත් කරන්න පුළුවන්. එක දිගට නැත්තම් මේක මහගෙන යන්න පුළුවන්.
මම අඟලක මම වාසි තියලා තමයි මේක දිගටම මේ සිපර් එක දැන් වහලා තියෙන්නේ. වහලා තමයි මම මේක එකම ගානට මේ විදිහට එකම ගානට මහන්න ඕනේ. සිපර් එක වහලා තමයි මම එක පැත්තක් නෙවෙයි ඊපස්සේ බලමු අනිත් කොටස සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. ඊට පස්සේ පළල රෙදි කොටස අනිත් පැත්ත අල්ලන්න හැටි බලමු. මේකත් අඟල් 3 කාලට නවන්න. නවල අයන් කරගත්තත් කමක් නැහැ. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට තියන්න. මේක මේ ඉස්සලා මහපු මැහුවේ නැම්ම පොඩ්ඩක් වැහෙන්න මෙහෙම තියලා සිපර් එක මෙහෙම දාලා ඔයාලට පුළුවන් ඉම්ලි ගන්නට මේ විදිහට මහන්න බලන්න. මේ විදිහට මෙහෙන්න ඕනේ. මේ බලන්න. එතකොට මේක මේ පැත්ත මෙහෙම මේක මේ පැත්තට මෙහෙම වැහිලා තියෙන්න ඕනේ. මේ විදිහට තමයි දිගටම ඔයාලා එකම ගානට හිටින්න මහගෙන යන්න තියෙන්නේ. මේක සිපර් එකට අල්ල ඉවරයි. ඊට පස්සේ කරන්න ඕනේ අපි සිපර් එක අපි මහපු සිපර් හෙඩ් එක මේක ඇතුළට ගන්න ඕනේ. මේ සිපර් එක මේ පැත්තට ඇතුළට ඇදලා තියාගන්න ඕනේ. ඊට පස්සේ මේක අපිට දැන් තුන් පැත්තක් තව තියෙනවා අපිට මූට්ටු කරගන්න. සාමාන්‍යයෙන් නිකන් අපිට සාමාන්‍ය විදිහට තමයි මේක මූට්ටු කරගන්න ඕනේ. බලන්න මේක මූට්ටු කරන හැටි. දැන් මම මේක මෙහෙම වැහෙන්න තියෙන කොටස තමයි මෙහෙම තියලා අපි මේක මෙතනින් මේ පැත්තට නමා ගන්න ඕනේ. කියන්නේ දැන් මේ අපි මූට්ටු කරපු තැනින් පහළට මෙව කරලා හතර තුන් පැත්තක් තියෙනවා මූට්ටු කරගන්න. අපි තුන් පැත්ත මූට්ටු කරගත්තම අපිට මේක මහල ඉවර වෙනවා. බලන්න මේ හැරෙත් ටිකක් මෙහෙම පොඩි වැඩිපුර දාන්න. වැඩිපුර දාලා එකම ගානට හිටින්න පරිස්සමින් මහන්න. අඟල් භාගයක මම වාසිය තියලා තියෙන්නේ. ඉතින් හතර පැත්ත තුන් පැත්ත මූට්ටු කරගන්න තමයි දැන් තියෙන්නේ ගානට. දිග පැත්ත තමයි අපි මේක පැත්තක්ම හෙවි. ඊට පස්සේ අපි මේක මෙන්න තියලා පළල පැත්ත සාමාන්‍යයෙන් අපි කොට්ටුරයක් මූට්ටු කරන විදිහටම තමයි. කිසි වෙනසක් නැහැ. මේක සිපර් එක අල්ලගන්න එක විතරයි අපිට වෙනසකට තියෙන්නේ. නැත්තම් කොට්ටුරයක් මූට්ටු කරනවා වගේ තමයි ඔයාලට මේක මූට්ටු කරගෙන යන්න ඕනේ. ලේසි. ඊපස්සේ හතර පැත්ත මහගත්තට පස්සේ තුන් පැත්ත මහගත්තට පස්සේ ඔයගොල්ලෝ ඕලොක් කරගන්න පුළුවන්. ඕලොක් හරි 6 එක හරි කරගන්න. නැත්නම් මේක කාලයක් පාවිච්චි කරන්න බැරි වෙනවා.
ඕලොක් කරගන්න කියලා තමයි මම කියන්නේ. කන්න පැත්තේ යට කොටස මුට්ටු කරගත්තා. ඊට පස්සේ කවරයකේ තියලා මේක අපි පොට්ටක් මෙහාට ගන්න. මේ ටික ගානට තියලා මෙතන බලන්න. ඊට පස්සේ අපි මෙන්න මෙතන මූට්ටු කරගන්න යන්නේ දිග පැත්ත අනිත් පැත්ත. මෙතනත් ටිකක් මම වැඩිපුර තියන්න. ඊපස්සේ මේක ඉස්සලාගෙන අඟල් බාලට තියෙන මහන්න තියෙන මේ ටික කපලා දිග පැත්ත ඉස්සල්ලාගේ මෙහෙම විදිහටම මහ ගන්න තියෙනවා. මේක මහලා ඉවරයි. වලට පුළුවන් මේක වටේට ඕලොක් කරගන්න. බලන්න මම මේක ඕලොක් කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ මුල්ලේ ඉඳන් මගේ මෙට්ටේ උස තියෙනවා අඟල් 3මාරක්. කියන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතන ඉඳන් අඟල් 3මාරක් ලකුණු කරනවා. මේ පැත්තටත් 3මාරක් ලකුණු කරන්න. කියන්නේ තමන්ගේ ඔයාගේ මෙට්ටේ උස තමයි ලකුණු කරන්න ඕනේ. ඊට පස්සේ මේක හරි ගන්නට තියලා අල්පෙනෙත් හරි ගහගත්තත් කමක් නැහැ. එතන මෙන්න මේ මැහුම් දෙක එක පිට තියෙන්න ඕනේ. කියලා අපි අඟල් 3මාරක් මාක් කරේ මෙතන. මේ ගානට මෙහෙම ඇඳලා මේක කෙලින්ම අහන්නේ. මේක නැහුවේ නැතත් කමක් නැහැ. මේක නැහුවම අර ලස්සනට මෙත්තේ කෙලවරවල් ලස්සනට පේනවා. ඒක මේ විදිහට මහ ගන්න පුළුවන්. මේ වගේම අනිත් මුල්ලත් ඒ කියන්නේ යට කොටස සිපර් එක පැත්ත නෙවෙයි අනිත් පැත්තේ මුල්ලත් මේ විදිහටම මෙට්ටේ උස ලකුණු කරලා මහ ගන්න. ඊට පස්සේ බලමු අපි දැන් මේක මේට්‍රස් එකට දාගන්නේ කොහොමද කියලා. ඉතින් අද මම ඔයාලට කියලා දුන්නේ අලුත් දෙයක්. ඉතින් මේකේ සාමාන්‍යයෙන් ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් ගැටලු තිබුණොත් මට කෝල් කරන්න ඕගොල්ලෝ. ඒ වගේම මගේ වීඩියෝ එක ගැන කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයිබෝවන්.